සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කයි YouTube channel එකට. අද මම ඔයාලට අරන් අවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයත් මෙන්න මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි අපිට මේ වීඩියෝ එකට ඕන කරනවා ටෙම්ප්ලේට් ලින්ක් එකක්. ඉතින් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් කියලා ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක මුලින්ම ඕපන් කරගන්න. හරි මම එනම් මගේ නෝට්පෑඩ් එකේ කොපි කරගත්ත ලින්ක් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. හරි මේ ලින්ක් එක ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් පහළින් බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහළින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ටික තමයි මේ විදිහට ඕපන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන ෆොටෝ එකක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන ප්‍රිව් කියන ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පෝට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් ස්පෝට් without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම වෝටර්මාක් එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වීඩියෝ එක සේව් වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාගේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට ප්ලේ වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ඔරිජිනල් මියුසික් එක. ඉතින් මේ ඔරිජිනල් මියුසික් එක තියෙද්දිම ඔයාලට පුළුවන් ඔයාගේ TikTok application එකට මේක අප්ලෝඩ් කරගන්න. නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මියුසික් එකක් ඇඩ් කරගන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන add sound කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මියුසික් ටිකක්. ඔයාලට පුළුවන් මෙතන තියෙන කැමති මියුසික් එකක් ඔයාගේ වීඩියෝ එකට ඇඩ් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් favorite list කියලා. ඉතින් favorite list එකට ඔයා music add කරලා තිනෝ නම් ඔයාලට පුළුවන් add කරගත්ත music එකක් හරි මෙතනින් add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන music ඔයාලට set වෙන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට මුලින්ම play කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එකේ music එක දාන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ TikTok application එක මේ විදිහට close කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ CapCut application එක මේ විදිහට open කරගන්න එක. හරි CapCut application එක මේ විදිහට ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලා ගැලරි එකට සේව් කරගත්ත වීඩියෝ එක මෙතනට සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මෙතනට වීඩියෝ කියන එකට ගිහිල්ලා මේ වීඩියෝ එක මේ විදිහට සිලෙක්ට් කරලා මේ යටම තියෙන add කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ sound කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ file mark එක ටච් කරලා from device කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකක්ම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා music track එකක්. අන්න ඒ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත music track එක මෙතනට add කරගන්නවා. හරි මම music track එක මෙතනට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක.
හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බාර් එකක්. අන්න ඒ බාර් එක මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වොලියුම් කියලා එකක්. අන්න ඒ වොලියුම් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ මේ වොලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාලා මේ හර ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකේ දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේක රෙසොලූෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අද විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මෙවැනි වීඩියෝස් දිගටම බලන්න නම් මගේ channel එක subscribe කරලා යා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් දිගටම ඔයාලට නටමන්න පුළුවන් වෙනවා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.